ඔයාලා හැමෝටම සුබ දවසක්. අද මම කරන්න යන්නේ oppo F9 ෆෝන් එක ඩිස්ප්ලේ එක චේන්ජ් කරගන්න විදිය. ඩිස්ප්ලේ එක චේන්ජ් කරගන්න විදිය මම ඔය ඉස්සෙල්ලත් එක මොඩල් වල කරලා ඇති. අපි මේක කොහොමද බලමු ඩිස්ප්ලේ එක චේන්ජ් කරගන්න. මුලින්ම මේක ඩිසේබල් කරගන්නේ කොහොමද කියලා බලමු. මෙතන මේ තියෙන්නේ මේ ප්ලේට් එකක් තියෙන මේ ප්ලේට් එක ගලවන්න වෙනවා. මේ සඳහා මේ ටෙම්පර්ඩ් එකේ කොලයක් තමයි ගන්නෙ. මේක පොඩි ගම් එකක් දාලා තමයි තියෙන්නේ. මේ ගම් එක ෂේප් එකේ බුල් කර ගන්න ඕන. මේකට කන්ටැක්ට් ක්ලීනර් පොඩ්ඩක් යොදාගත්තාම වැඩේ ලේසි. right මේක අපි යන ටික ගලව ගමු. මේක ළඟට මෙන්න මෙතනින් පියන අපිට පන්න ගන්න පුළුවන් ලේසියෙන්. වෙනියක් තියලා තියෙනවා ගැන අඩුවෙන් තියෙන්නේ. right මේ fingerprint එක ගත්තා. මෙතනින් අපිට බැටරිය පන්න ගන්න පුළුවන්. ඒක තමයි ඩිස්ප්ලේ එක. අපි මෙතෙන්දී ඩිස්ප්ලේ එකත් ගලව ගමු. right ඩිස්ප්ලේ එකත් ගලව ගත්තා. මෙන්න මෙතන කී එකට අපි ගම් ටිකක් දාගමු. නැත්නම් අපේ අතින්ම කඩලා යන්න පුළුවන් මේක. කස්ටමර්ට ඉන්ක් එකකුත් දාලා දෙන්න වෙනවා. පවර් කී එක. හරි දැන් අපි මේ ගම් ටික හොඳට සුද්ධ කරගන්න ඕන. නැත්නම් එළවෙන්නේ නැහැ. ගම් එක ක්ලීන් කරගමු.
හොඳට ක්ලීන් කරගන්න ඕන. ඊට පස්සේ අපි ගම් එක දාගමු මේකට. ගම් එකත් වැඩිය දාන්නේ නැහැ මොකද එළියට පනින ගම් එක වැඩියෙන් දාව. මෙන්න මේ අලුත් ඩිස්ප්ලේ එක. මේ ප්ලේට් ගලව ගන්න ඕනේ නැත්නම් මෙතෙන්දි මේ හරියට ඩිස්ප්ලේ එක වැටෙන්නේ ඇලවෙන්නේ. වැටෙන්නේ නැහැ නේ ඇලවෙන්නේ. ආයිත් අපි ඩිස්ප්ලේ ගලව ගමු මෙන්න. ගත්තා මේ රිබන් එක නම් පොඩක් පරිස්සමින් කනෙක්ට් කරගන්න වෙනවා. හරි. ඊළඟට බැටරිය. ඒක අලුත් බැටරිය තියෙනවා. බැටරිය කනෙක්ට් කරලා ෆින්ගර්ප්‍රින්ට් එක දාවා. ඔන් කරලා බැලුවා ඩිස්ප්ලේ එක හරියද කියලා. හරි ඩිස්ප්ලේ එක හරිය ඔන් වෙනවා. ඊට පස්සේ දින ඇන ටික දාගන්න විතරයි. सामान्य මේක වලට ගෙදරුණත් කරගන්න පුළුවන් දෙයක් තමයි. මගේ channel එකේ phone repairing side එක, ඒ වගේම dialog recorder repairing side එක, ඒ වගේම electronic item repair, ඒ වගේ ගොඩක් දේවල් ඇති. ඉස්සරහට මීටත් වඩා advanced video set වෙනවා. ඔයාලා මගේ channel එකත් එක්ක එකතු වෙලා ඉන්න. subscribe කරන්න. එහෙම ඒ වගේම video වලට comment දාගෙන යන්න. ඔයාලට අලුත් update නිතරම එකතු වෙනවා. යන නම් තිබ්බේ නෑ, නමුත් අපි වැඩක් කරාම යන ටික හරියට දාලා දෙන්න ඕන හින්දා අපි යන ටිකක් දාමු. අපි ඊළඟට මේකේ ප්ලේට් එක අපි ගලව ප්ලේට් එක ගලව ගමු. ටිකක් ගම් ටිකක් දාලා අලවන්න තමයි තියෙන්නේ. තව එන දෙකක් වගේ මෙතන අඩුයි, එකක් දාගමු. කැණයක් හරි අඩු වුණාම පොඩි පොඩි ප්‍රශ්න තමයි
ස්පීකර් එක හරියට වැඩ කරන්නේ නැහැ. කනෙක් කේබල් ටික ගැලවෙන්න පුළුවන් බිම් වැට්ටාම. රයිට් එක හැමතැනම ගම් එක දාන්නේ අයින ලයින් එක විතරයි දාගෙන යන්නේ. රයිට් ඩිස්ප්ලේ එක වැඩ අපිට මෙතනින් එහා චෙක් කරගැනීමේ හැකියාවක් නැහැ. දැන් මේක අපිට වැඩි හොඳට ඇලවෙන්න ඕන හින්දා ටිකක් කළා රබර් බෑන්ඩ් දාලා තියෙනවා. ඒකට හොඳට ගැලවෙනවා. එහෙනම් අපි ඊළඟ වීඩියෝ එකෙන් සෙට් වෙමු. ඔයාලට සුබ දවසක්. channel එකට අලුත් කෙනා subscribe කරලා එකතු වෙන්න. එහෙනම් ගිහින් එන්නම්.